විසිල් එකක් ගැහුවේ නෑනේ. එහාට නම්. මොකද බඩගිනිද? නෑ නෑ නෑ, පොඩ්ඩක් එන්න පුතේ. ඕක තමයි, ඕක තමයි සතුට කියන්නේ. හරි. නේ මන් නම්. ඔන්න හරි, එන්න ආරම්භ තමන්ගේ අත් දෙක අන්න බලන්න. අත ඉස්සරහට ගත්තු කට්ටිය අපිට පේනවා. අත ඉස්සරහට ගත්තු කට්ටිය අපිට පේනවා. මං ගෙඩියක් නෑ. ඔව්, අත ඉස්සරහට ගත්තු කට්ටිය අපිට පේනවා. කාට හරි බන් ගෙඩියක් හම්බ වෙලත් නෑ. අන්න දෙන්නෙක් එකතු වෙලා එකක් කනවද මන් දන්නේ නෑ. පණිස් ගෙඩියක් කනවා දෙන්නෙක් එකතු වෙලා මන් දන්නේ නෑ. හොඳයි, බලාගන්න පළවෙනි ස්ථානය අවසන් මොහොත වනතුරුම පනිස් ගෙඩිය වාස්ත වෙනවා. බලන්න හරියට හරි. ඔන්න මේ බලන්නකෝ කොච්චර කොච්චර ලස්සනද දෙන්නකෝ අත්පොළසන් නාදයක්. ඔයාලා නිකන් බලාගෙන ඉන්නේ. මේ බලන්නකෝ මේ අපේ වල්පොල ජනතාවගේ අතේ ශක්තිය, අතේ ශක්තිය. පනිස් කෑලි විසි කරන්න එපා. පනිස් කෑලි විසි කරන්න එපා. ඕවා සල්ලි. සල්ලි නැතත් කමක් නෑ. ඔක්කොම ටික කන්ඩ. ඕවා සල්ලි. ආපහු ඉන්න තැනට වෙන්න ගරු මිනිස්ත්‍රි මණ්ඩලයෙන් ඉල්ලනවා. ඕවා සල්ලි. ඕවා සල්ලි. පූර්ණ අවධානය යොමු කරන්න. ඔව්. ඔව් පූර්ණ අවධානය යොමු කරන්න පනිස් ගෙඩිය සම්පූර්ණව කාවද කියලා. ඔව්. හරි හරි. හරි මෙන්න ප්‍රථම තරඟකරුවා. ඔව්. පනිස් කෑමේ මහා තරඟයේ ප්‍රථම තරඟකරුවා. ඔබ අරගන්න නම ලියා ගන්න. පුතා. ඔව්. කොහොම වුණත් කමක් නෑ පුතේ. ඔයාලගේ ඉදිරිපත් වීම හොඳයි. අන්න. අර කනවා අර. ඔව්, බොහොම සතුටුයි. ඔව්. මේ බලන්න කන ලස්සන. හරි පුතේ. අර කකා යන්නේ අර. කන්න. අතින් අරන් කන්න දැන්. දැන් අතින් අල්ලගෙන කන්න. අතින් අල්ලගෙනත් කන්න බලන්න. හරි. දැන් දැන් කමක් නෑ. ඒක තමයි කියන්නේ. ඉදිරිපත් කිරීමත් සතුටක්. ඔව් ඔව්. එහෙම කන්නේ නෑ, හිමින් කන්න, හිමින් කන්න.